VIVO V11 Pro එක. V11 Pro ගේ ස්මාර්ට්ෆෝන් එක තමයි ශ්‍රී ලංකාවේදී 2018 Vivo වල මගේ රිලීස් කරන හොඳම ස්මාර්ට්ෆෝන් එක. ඒ විතරක් නෙමෙයි. මේ ෆෝන් එක මෙච්චර හිට් වෙන්න හේතුව තමයි මේ ෆෝන් එකේ තියෙන in-screen fingerprint එක. ශ්‍රී ලංකාවේදී පළවෙනි වතාවට තමයි අපිට මේ වගේ දෙයක් බලා ගන්න හම්බෙන්නේ. මේ in-screen fingerprint එක කියන්නේ අනිත් ෆෝන් වල අපි දකිනා වගේ අතට අහු වෙන fingerprint එකක් අපිට ෆෝන් එක එළිය බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වෙනුවට ඩිස්ප්ලේ එක ඇතුලේ තමයි අපිට මෙන්න මේ fingerprint scan එක බලා ගන්න හම්බෙන්නේ. අපි තවදුරටත් ෆෝන් එක ගැන කතා කරමු full review එකේදී. ඕගොල්ලෝ මේක තියලා ඉන්නේ SL GEEK VIVO V11 full review එකත් එක්ක. තාක්ෂණික ගැන හොයන ඔයාව අයිබන් කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් වීඩියෝ එකකට. මේ වීඩියෝ අපි කතා කරන්න සූදානම් VIVO V11 Pro කියන ස්මාර්ට්ෆෝන් එක කියන සම්පූර්ණයෙන්ම ඒක නිසා වීඩියෝ පටන් ගන්න කලින් පල්ලෙත රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා subscribe කරොත් ඉස්සරහට මේ වීඩියෝ සක් ගාවටම ගෙන්න ගන්න පුළුවන්. මම මේ විදිහට VIVO V11 කියන ස්මාර්ට්ෆෝන් එකේ full unboxing වීඩියෝ එක ඔයගොල්ලන්ට අරන් ආවිලා තියෙන නිසා ඔයාලට දැනටමත් idea එකක් ඇති මේකේ package එක අපිට කොහමද ලැබෙන්නේ කියලා. V11 එක ප්‍රධාන කලර්ස් තුනකින් අපිට බලා ගන්න හම්බ වෙනවා. මගේ අතේ තියෙන Starry Night කියන කලර් එක, ඒත් එක්ක Gold සහ Nebula කියන කලර්ස් වලිනුත් අපිට VIVO V11 එක මිලදී ගන්න හැකියාව තියෙනවා. VIVO V11 සහ Pro කියන devices දෙකේ මේ වගේ design එකක් තමයි අපිට බලා ගන්න හම්බෙන්නේ. අපිට dual camera setup එකක් back side එකේ බලා ගන්න හම්බ වෙනවා. මේ dual camera එක වටේට gold color එකෙන් ලස්සනට මේ වගේ පුංචි outline එකක් ගිහලා තියෙනවා අපිට බලා ගන්න හම්බ වෙනවා. මේකත් එක්ක phone එකට අමුතු look එකක් එකතු කරලා තියෙනවා. ඊට පොඩ්ඩක් පල්ලෙන් අපිට flash light එකත් ඒ වගේ Vivo logo එක ඒ වගේ design by Vivo කියලාත් මේ phone එකේ back side එකේ සඳහන් වෙනවා. phone එකේ පහළ අපිට බලා ගන්න හම්බ වෙන 3.5 hands free port එක, ඒත් එක්ක microphone එක සහ අපිට micro USB charging port එක, ඒත් එක්කම අපිට speaker එක බලා ගන්න හම්බ වෙනවා. අපිට විතරක් වෙන් වෙච්ච notch එකක් බලා ගන්න හම්බ වෙන නිසා මේ notch එක ගොඩාම පොඩි. ඒත් එක්ක phone එකේ ඉහළ සහ පහළ අපිට chin වගේ bezels බලා ගන්න හම්බ වෙන ඉතාලම පොඩි විදිහට. phone එකේ sides වල අපිට volume rocker සහ power buttons එකම පැත්තේ බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම අනිත් පැත්තේ අපිට SIM tray එකක් බලා ගන්න පුළුවන්. ෆෝන් එකට අපිට SIM cards දෙකක් දාන්න පුළුවන්. මේ SIM cards දෙක පාවිච්චි කරද්දිම තවත් SD card එකකුත් දාන්න පුළුවන්. මේ SD card එක GB 256ක් දක්වාට පාවිච්චි කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ දැනටවත් GB 128ක internal storage එකක් එනවා. මේ internal storage එකට අමතරව තමයි ඔයාලට තවත් ඉඩක් අවශ්‍ය නම් මේ විදිහට SD card එක භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ. කොහොම නමුත් මේ ෆෝන් එකට මම මේ විදිහට application ගොඩක් දාගෙන ඉන්නවා. GB ගණන් වල ලෝකේ තියෙන හොඳම games කිහිපයක්ම දාගෙන ඉන්නවා. ඒත් තව GB 100 ගණක් ඉතුරු වෙලා තියෙනවා මට බලා ගන්න හම්බ වෙන එක තියෙන විශේෂත්වයක්. Vivo V11 ස්මාර්ට්ෆෝන් එක බලා ගන්න මට 4GB RAM එකකින්. මේ මගේ අතේ තියෙන V11 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ 6GB RAM එකක් බලා ගන්න හම්බ වෙන එක තියෙන විශේෂත්වයක්. මේ 6GB RAM එක තිබ්බා 4GB RAM එක තිබ්බා මේ ෆෝන් එක ගොඩක්ම RAM management හොඳයි. මම මේ ෆෝන් එකේ game ගොඩක් සෙල්ලම් කරා, ගොඩක් දවස් පාවිච්චි කරා, මට තාම කිසිම ස්ටක් වීමක් බලා ගන්න හම්බුන්නේ නැහැ. ගොඩාම ස්මූත්ලි අපිට එදෙනා පාවිච්චි කරන ඇප්ලිකේෂන් ලොන්ච් වෙනවා, ක්‍රෑෂ් වීමක් නැහැ. සති ගාණක් පාවිච්චි කරා මට මේ ෆෝන් එකත් එක්ක තියෙන එක්ස්පීරියන්ස් එක ගොඩක්ම පොසිටිව්. කියන්න වරදක් ඇත්තෙම නැහැ. ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් අපිට බලා ගන්න අපිට සුපර් AMOLED ඩිස්ප්ලේ එකක්. මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන මේ වගේ ස්පෙක් තියෙන කිසිම ෆෝන් එකක අපිට සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේ සුපර් AMOLED කියන්නේ දැනට මොබයිල් ෆෝන් මාකට් එකේ තියෙන හොඳම ඩිස්ප්ලේ වර්ගය. ඒ විතරක් නෙමෙයි. මේ ෆෝන් එකට අනිවාර්යයෙන් සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් තියෙන්න ඕනේ. මොකද මේ ෆෝන් එකේ තියෙන in-screen fingerprint එක නිසා මේ ෆෝන් එකට සිද්ධ වෙනවා නිතරම අපේ ඩිස්ප්ලේ එක මත fingerprint එකක් පෙන්වන්න. සාමාන්‍ය LCD පැනල් එක මේක කරන්න ගියොත් මුළු ඩිස්ප්ලේ එකම ඔන් කරන්න සිද්ධ වෙන එක වතාවේ ගොඩක් බැටරි ලයිෆ් එකක් මේකට වැය වෙනවා. හැබැයි LED ඩිස්ප්ලේ එකක් තියෙන නිසා මේ ෆෝන් එකේ අවශ්‍ය නිතාම සුළු LED ප්‍රමාණයක් විතරයි ඔන් කරන්න. එහෙම නැත්නම් මුළු ඩිස්ප්ලේ එකම ඔන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක නිසා ගොඩක්ම බැටරි ලයිෆ් එකක් ඉතුරු කරගන්න මේක හේතුවක් වෙනවා. ඒ වගේම පික්සල් ඩෙන්සිටි එකත් 400 ඉක්මවපු වගේක් තියෙන නිසා වගේම මේකේ තියෙන සුපර් AMOLED ඩිස්ප්ලේ එක නිසාම ඩිස්ප්ලේ එකේ ක්වොලිටි ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. බැලුවමට අපිට ගොඩක් හොඳ කලර්ස් තියෙන ගොඩක් බ්‍රයිට් ඩිස්ප්ලේ එකක් Vivo V11 Pro කියන ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න හම්බ වෙනවා. ෆෝන් එකේ ප්‍රධාන විදිහට Biometrics දෙකක් බලා ගන්න පුළුවන්. එකක් තමයි fingerprint sense එක, අනිත් එක තමයි face recognition. මේ ෆෝන් එකේ තියෙන වැදගත්ම දේ තමයි මේ ෆෝන් එකේ තියෙන in-screen fingerprint එක. එහෙම නැත්නම් under screen fingerprint එක. මේක තියෙන screen එකේ යට. මේකේම සම්පූර්ණයෙන් මේ විදිහේ වීඩියෝ එකක් හදලා තියෙනවා. මේ in-screen fingerprint එක කියන එක මුලින්ම ලෝකෙට හඳුන්වලා දුන්නේ Vivo කියන ආයතනය. මේ Vivo ලගෙන් V11 කියන ස්මාර්ට්ෆෝන් එකෙන් තමයි ශ්‍රී ලංකාවට පළවෙනිම වතාවට මේ in-screen fingerprint කියන එක හඳුන්වලා දෙන්නේ. මේක අමුතුම ටෙක්නොලොජි එකක්. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මෙහෙම fingerprint එකක් තිබ්බට පස්සේ වෙන කෙනෙක්ටත් අපේ ෆෝන් එක unlock වෙයිද වැරදිලාවත් කියලා. ඇත්තටම කොහෙත්ම නැහැ. මේකේ ආරක්ෂාව ගැන නම් මම සම්පූර්ණයෙන්ම සතුටු වෙනවා. සාමාන්‍යයෙන් මම මගේ fingerprint එක තියලා මේ ෆෝන් එක unlock කරන්න හදද්දී අපිට සාමාන්‍ය fingerprint එක අනිවාර්යයෙන්ම unlock වෙනවා. හැබැයි මේ ෆෝන් එකේ අපිට 160ක වගේ සම්භාවිතාවයක් තමයි තිබුණේ මගේ ඇඟිල්ල තිබ්බට පස්සේ මේක unlock වෙන්න. ඒකෙන්ම තේරෙනවා මේ ෆෝන් එකේ තියෙන fingerprint sense එක කලින් තිබුණු fingerprint sense එක තරමටම හෝ ඊට වඩා ආරක්ෂිතයි කියලා. ඒ වගේම අපිට බැලුවමට පේනවා මේක සාමාන්‍ය fingerprint sense එක තරම් ස්පීඩ් නැහැ කියලා. ඇත්ත ඒ තරමටම ස්පීඩ් නැහැ.
හැබැයි අපි හිතන තරම ගොඩක්ම ස්ලෝත් නැහැ. අපිට සාමාන්‍ය අවශ්‍ය කරන ස්පීඩ් එකට මේක බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක මේකත් එක්ක ලැබෙන ආරක්ෂාව ඒ වගේ මේක පිහිටලා තියෙන තැන තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. මොකද ෆෝන් එකේ ස්ක්‍රීන් එක සම්පූර්ණ ඉදිරිපස පුරාම આવොත් මේ ෆෝනේ ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක ඉදිරිපස එකතු කරන්න විදියක් නැහැ. එහෙමනම් මේ ෆෝනේ පසුපසට ගෙනියන්න වෙනවා. මේ ෆෝනේ පසුපස ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක තිබ්බොත් ඔය දැනටපත් ඒ වගේ ෆෝන් එක පාවිච්චි කරනවා දන්නව ඇති. මේක නිතරම කරදරයක්. ෆෝන් එක උස්සන්න ඕනේ අපේ ඇඟිල්ල තියලා මේක අන්ලොක් කරන්න. නමුත් හැබැයි මෙහෙම ෆෝන් එක තිබ්බට පස්සේ ෆෝන් එක අතරවත් නොගෙන අපිට සාමාන්‍ය විදිහට ස්ක්‍රීන් එක උඩ ඇඟිල්ල තියලා ඩිස්ප්ලේ එක උඩ ඇඟිල්ල තියලා මේ ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක වෙනම එක්ස්පීරියන්ස් එකක් අපිට VIVO V11 වගේ V11 Pro කියන ඩිවයිසස් දෙකේම අරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපිට ෆෝන් එකේ face recognition කියන ෆීචර් එක බලා ගන්න හම්බ වෙනවා. මේ face recognition සඳහා infrared භාවිතා කරනවා. මේ නිසා ගොඩක් accurate විදිහට ඔයාගේ මූණ අඳුර ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම VIVO V11 සහ V11 Pro මගින් ඔයාගේ මූණේ තියෙන facial features 1024ක් විතර ස්කෑන් කරනවා. මේ face recognition කියන ටෙක්නොලොජි එක භාවිතා කරද්දී ඒක නිසා මේක වේගවත් වගේ ඉන්-ස්ක්‍රීන් ෆින්ගර්ප්‍රින්ට් එක තරම්ම ගොඩක් ආරක්ෂිතයි. ෆෝන් එකේ ඉදිරිපස්සේ කිසිම ෆිසිකල් බටන් එකක් බලා ගන්න හම්බෙන්නේ නැහැ. ෆෝන් එකේ පහළ අපිට බලා ගන්නවනම් මේකේ තියෙන රීසන්ට් කී එක, හෝම් බටන් එක, ඒ වගේම බෑක් බටන් එක. ෆෝන් එකේ රියර් කැමරා එක අපිට මෙගාපික්සල් 12කින් බලා ගන්න හම්බෙන්නේ. ඒත් එක මේ ෆෝනේ ඩුවල් කැමරා එකක් තියෙන නිසා දෙවෙනි කැමරාව මෙගාපික්සල් 5කින් බලා ගන්න හම්බෙනවා. මේක ඩෙප්ත් සෙන්ස් එකක්. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකත් එක්ක තියෙන දුර අඳුරගෙන බොකේ ඉෆෙක්ට් එක. එහෙම නැත්නම් පෝර්ට්‍රේට් ෆොටෝස් ගන්න ඔයාලට මේක උදව්වක් වෙනවා. සුපෘතවද VIVO ලගේ AI face beauty technology එකත් අපිට බලා ගන්න හම්බෙනවා මේ කැමරාස් දෙකේම. ඒ විතරක් නෙමෙයි AR ස්ටිකර්ස් කියලා මෝඩ් එකක් තියෙනවා. මේකත් අපිට selfie වගේම රියර් කැමරාස් දෙකෙන් බලා ගන්න හම්බෙන එක තියෙන විශේෂත්වයක්. කැමරාත් එක්ක දැන්නවත් අපිට Google Lens කියන ෆීචර් එක ලැබිලා තිනවා. Google Lens කියන මම කලින් වීඩියෝ එකක් හදලා තිනවා. මේ Google Lens හරහා Google ගේ AI services පාවිච්චි කරලා මේ කැමරාවෙන් තවත් ගොඩක් ෆීචර්ස් අත්විඳිනවට අවස්ථාව තියෙනවා. තවදුරටත් ප්‍රොෆෙෂනල් මෝඩ් එකක් බලා ගන්න හම්බෙනවා. මේ ප්‍රොෆෙෂනල් මෝඩ් එකේදී ඔයාලට අවශ්‍ය විදිහට මේකේ තියෙන කලර් සෙටින්ග්ස් අපචර්ස් විවිධ දේවල් සකස් කරලා ගොඩක්ම හොඳ මට්ටමේ ෆොටෝ එකක් කැප්චර් කරන්න මීමගේ ඔයාලට අවස්ථාව සලසලා දෙනවා. ෆෝනේ සෙල්ෆි කැමරා එක මෙගාපික්සල් 25කින් අපිට ලැබෙන්නේ. මේ සෙල්ෆි කැමරා එකෙන් ගන්න පුළුවන් සෙල්ෆිස් ගොඩක්ම ඩීටේල් විදිහට අපිට බලා ගන්න හම්බෙනවා. සෙල්ෆි කැමරා එකෙත් අපිට AI face beauty technology එක බලා ගන්න හම්බෙනවා. ඒත් එක්කම තවත් අපිට මෝඩ්ස් කිහිපයක්ම බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ තියෙන Android Oreo Android 8.1 තමයි මම මේ වීඩියෝ හදන වෙලාවේ මේ ෆෝන් එක බලා ගන්න හම්බෙන්නේ. Vivo ලගේ වෙනම රන් වෙන Fun Touch OS කියලා මේ Android වල modify කරලා හදපු අලුත් features එකතු කරලා හදපු වෙනත් උප මෙහෙයුම් පද්ධතියක්. ඒ වගේ මේ පාර අපිට V11 එකේ Jovi කියලා AI assistant කෙනෙකුත් බලා ගන්න හම්බ වෙනවා. මේක අපිට පුළුවන් එදිනදා ජීවිත අපිට එන notifications, ඊළඟට අපේ live activities, අපිට තියෙන events, ඊළඟට weather, මේ වගේ අපිට අත්‍යවශ්‍ය දේවල් ටික එකම තැනකින් බලා ගන්න. මේක නිසා ඔයාලට වෙන වෙනම හොයන්නට වඩා මේක තැනකින් මේ ඔක්කොම බලා ගන්න පුළුවන් නිසා දවසම මේක කරා plan කරගන්නවට උදව්වක් වෙනවා. Vivo V11 Pro smartphone එක අපිට බලා ගන්න අපිට 3400 mAh battery life එක. මම මේ ෆෝනේ Wi-Fi කනෙක්ට් කරලා ස්ටෑන්ඩ් බයි සම්පූර්ණ දවසක් තිබ්බ 100% charge කරලා හරියටම පැය 24කින් මේ ෆෝනේ 5% වගේ ප්‍රමාණයක් තමයි අඩු වෙලා තිබුණේ. මේ ෆෝනේ Wi-Fi කනෙක්ට් කරලා තිබිලා. ඒ විතරක් නෙමෙයි මේ ෆෝනේ SIM එකක් දාලා සාමාන්‍යයෙන් භාවිතා කරත් උදේ පාවිච්චි කරලා රෑ වෙනකම් මේ ෆෝනේ කිසිම ගැටලුවක් නැතුව භාවිතා කරන්න හැකියාව තියෙනවා ටිකක් hard use කරලා. ඉතින් මේ ෆෝනේ battery life එක ගොඩක් හොඳයි. ඒ වගේම Vivo V11 Pro එක මිලදී ගන්නවට රුපියල් 47990කට මිලදී ගන්න හැකියාව තියෙනවා. ඒත් එක Vivo V11 Pro එක මිලදී ගන්නවා නම් රුපියල් 69990කට ශ්‍රී ලංකාවේදී මිලදී ගන්න හැකියාව තියෙනවා. Vivo V11 එක සඳහාම සකස් කරපු tempered glass දෙකකින් ඒ වගේ back covers, SIM removal tool, audio adapter මේ ඔක්කොමත් එක්ක තියෙන accessory pack එක වඩා පුළුවන් SL GEEK Store එකෙන් ඔයා ගෙදරටම ගෙන්න ගන්න. ගෙදරටම ගෙනාවට පස්සෙ උනත් ඔයාලට මුදල් ගෙවන්න හැකියාව තියෙනවා.